අද නේද ලංකාවේ මල්ලි සිංහලෙන්. Yeah. අද නේද ලංකාවේ මල්ලි සිංහලෙන්. පොර රැප් උඹලා යාලි පැන ගිය තාල බෝ හඬින්. අපි ඇතුලේ කූරු ගණන් කරලා ආවේ දැන් ඉතින්. දෙනවා රැප් එකක් මචං ඔන්න සුද්ධ සිංහලේ. ඉන්නවද වට පිට ඔය රැප් දෙන අය? උඹලගේ රැප් සෙට් එක මදින්නේ නෑ නේද දත් කට? උඹලා දත් මදින්නේ නැති හින්දා එන්න කට ගඳ අඩෝ වහපන් කට අහපන් මේ රැප්. උඹලගේ රවුම් මූණු ලස්සනයි හඬ විතරක් මූසලයි. සද්දෙ ලස්සනයි උඹලගේ හඬ මූසලයි. මගේ සද්දෙ ලස්සනයි ස්වරස්ථාන මම දනි. අකෝමල තීව්‍ර ස්වර ඇත්තටම අචල චංචල. ස්පායි අන්තරාවලට අදාළව රැප් අදින්නකොට මගේ බය. ඕ මගේ හිත බය නෑනේ සටනට. මචං අහගෙන හිටපන් අහගෙන හිටපන් ශිල්ප සංගීත භාණ්ඩ වර්ගීකරණය දුන්නා මම අම්බරේ. මචං ඔන්න දුන්නා රැප් රැප් ඕනේ නෑනේ ගැප් ගැප්. පොඩ්ඩක් ඉන්න මචං අඩෝ පලයන් දැන් මචං. තර පාරේ හිටපන් ඔය මාලිගාවට උඹලගේ ඉන්නේ නෑනේ අර මහ උළු ගෙදර. උඹේ අම්මාට උඹ හුරතල් පෙන්නා පන්දම් ඔත ඔත මල් බොන්න. අපිට ඕනේ නෑනේ රැප් කරන්න මල් පන්දම්. හැබැයි එහෙම නෙමෙයි අපි හඳුන්පුරු හිටි පන්දම්. උඹලා සල්ලි සෙට් පිටි දාන ෂෝ මේ අපි ගාව දිය වෙනවා පිරිමි සෝ. උඹලගේ රැප් සටනේ මම හරිම මැක්ස්. සද්ද විතරමයි දැම්මේ අඩුව මගේ ඉන්ඩෙක්ස්. ඕ මගේ ඉන්ඩෙක්ස් 21 විතරයි දැනට ගහලා තියෙන්නේ. අහන්නකෝ මචං අහන්නකෝ.